வானத்தையும் பூமியை படைத்த சர்வ வல்லமையுள்ள தேவனே, මේ දවසේදී අපි යේසුස් ස්වාමීන් වහන්සේගේ නාමයෙන් இந்த நாளில் இயேசு கிறிஸ்துவின் நாமத்தினாலே මේ ප්‍රදේශය හේකිත ප්‍රදේශය සහ වත්තල ප්‍රාදේශිකය ගැන ආඥා කරනවා. ஏகித்த பிரதேசம் வத்தலையும் கூட உம்முடைய கரத்தில் ஒப்புக் கொடுக்கிறோம். ස්වාමීන් වහන්සේ යේසුස් වහන්සේගේ නාමයෙන් இந்த நாளில் இயேசுவின் நாமத்தினாலே මේ ප්‍රදේශයට අපි ආශිර්වාදේ ප්‍රකාශ කරනවා. இந்த பிரதேசத்தை நாங்கள் ஆசீர்வதிக்கும்படியாக அறிக்கை விடுகிறோம். යේසුස් වහන්සේගේ ආශිර්වාදය මේ ප්‍රදේශයට අපි නිදහස් කරනවා. இயேசு கிறிஸ்துவின் ஆசீர்வாதத்தை இந்த பிரதேசத்துக்கு நாங்கள் கட்டவிழ்க்கிறோம். යේසුස් වහන්සේගේ නාමයෙන් ගැලවීමේ ආශිර්වාදය මනුෂ්‍යයන් වෙතට මුදා හරිනවා. இயேசுவின் நாமத்தினாலே ரட்சிப்பின் வல்லமையை கட்டவிழ்க்கிறோம். වහන්සේගේ ආලෝකය මේ ප්‍රදේශයේ ව්‍යාප්ත වේවා පැතිරියාවා. உம்முடைய ஒளி இந்த பிரதேசத்திலே ஒளி பிரகாசிக்கும்படி ஜெபிக்கிறோம். වහන්සේගේ දැන වචනේ දැනගැන්මෙන් මේ ප්‍රදේශයේ වැසියත්වා. இந்த பிரதேசத்திலே உம்முடைய வார்த்தையை குறித்த அறிவு உண்டாகட்டும். ස්වාමිනී මේ ප්‍රදේශයේ ජීවත් වෙනා වූ සෑම පුද්ගලෙක් දරුවෙක් පටන් වැඩිමහල් දක්වා සෑම පුද්ගලෙක්ට යේසුස් වහන්සේගේ දැනගැන්ම අපි මුදාහගෙන යේසුස් වහන්සේගේ නාමයෙන් இந்த பிரதேசத்திலே இருக்கிற சிறியோர் முதல் முதியோர் வரைக்கும் இருக்கிற ஒவ்வொரு வாழ்க்கையிலும் இயேசு கிறிஸ்துவை குறித்ததான அறிகிற மேன்மை அறிகிற வல்லமையை கட்டவிழ்க்கிறோம். ශුද්ධ පියාණනි අදවසේදී යේසුස් ස්වාමීන් වහන්සේ දැනගන්නා පිණිස මේ ප්‍රදේශයේ මනුෂ්‍යයන් ඔබ වහන්සේ වෙතට ඇදගත වෙනවා. இந்த நாளில் இயேசு கிறிஸ்துவை காணும்படியாக அறியும்படியாக ஜனங்களை இழுத்துக் கொள்ளும்படியாக ஜெபிக்கிறோம். මක්නිසාද ඔබ වහන්සේගේ වචනේ පවසා තිබෙන්නේ පියාණන් වහන්සේ ඇදගත්ොත් මිස පුත්‍රයන් වෙතට එන්ට කිසිවෙකුට නොහැකිය. உம்முடைய வார்த்தை சொல்லுகிறது பிதாவானவன் ஒருவனை அழைக்காவிட்டால் ஒருவனை வர முடியாது என்று. යේසුස් වහන්සේගේ නාමයෙන් இயேசுவின் நாமத்தினாலே පියාණන් වහන්සේ සමග සමගිකම මේ ප්‍රදේශයේ පැතිරියත්වා. பிதாவோடு கூட இருக்கிற ஐக்கியம் இந்த பிரதேசங்களிலே உண்டாகட்டும். ස්වාමිනේ කාරණ කොටගෙන මේ ප්‍රදේශය සෑම අංශයක් ආශිර්වාද ලබත්වා. உம்முடைய கிருபையை கொண்டு இந்த இடத்தை ஆசீர்வதிக்கிறோம். ප්‍රදේශයේ සිටිනා වූ සෑම ව්‍යාපාරිකයෙක් සෑම රැකියාවක් සෑම පාසලක් සියලු වෘත්තියන් සහ සෑම අංශවල වැඩ කරන සියලු දෙනාට අපි යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ආශිර්වාදයෙන් සමාදානத்தை ප්‍රකාශ කරනවා. இந்த பிரதேசத்திலே செய்கிற வியாபாரங்கள் கைத்தொழில்கள் ஒவ்வொன்றையும் இயேசு கிறிஸ்துவின் நாமத்தினாலே கையின் பிரயாசங்களை ஆசீர்வதிக்கிறோம். ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය වන සභාව ලෙසින් මේ ප්‍රදේශයට අපි සඵලත්වය ප්‍රකාශ කරනවා. இயேசு கிறிஸ்துவின் சர்வமாக சபைகளை நாங்கள் கட்டளையிடுகிறோம். මනුෂ්‍යයන් ඔබ වහන්සේගේ දැනගැන්මට පැමිණෙන කල ඔවුන්ගේ ජීවිතවල සර්ව ප්‍රකාර සඵලත්වය පැතිරියමින් මේ අනික් ප්‍රදේශවලට බලපෑමක් වන ආකාරයට වහන්සේගේ මහිමය මේ ප්‍රදේශය තුළ ප්‍රකාශ වේවා ස්වාමිනී. இயேசு கிறிஸ்து அறிகிற அறிவின் மேன்மை இந்த பிரதேசத்திலே உண்டாகி அதே போல் இதை கண்டு மற்ற பிரதேசங்களில் எழுப்புதல் உண்டாகும்படியாக ஜெபிக்கிறோம். යානි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. මේ ප්‍රදේශය තුළ ඔබ වහන්සේ දිනා වූ ඔබ වහන්සේගේ දරුවන් නිසා. அன்பு தகப்பனே நாங்கள் ஜெபிக்கிறோம் இந்த தேசத்தில் இருக்கிற நம்முடைய பிள்ளைகளுக்காக. ස්වාමීන් වහන්සේ යේසුස් වහන්සේ ස්වාමීන් වහන්සේ බව මුකෙන් ප්‍රකාශ කොට යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ සිමනෝන් කෙනෙකුට ඔබව සිතින් අදහගත් සෑම දෙනාගෙන අපි ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි. இயேசு கிறிஸ்துவை தன் நாவினாலே அறிக்கை செய்து உள்ளத்திலே விசுவாசித்து இயேசு கிறிஸ்துவை கர்த்தர் உயிரோடு எழுப்பினார் என்று விசுவாசிக்கிறதுக்காக நன்றி செலுத்துகிறோம். මේ දවසේදී යේසුස් වහන්සේගේ නාමයෙන් நாளில் இயேசுவின் நாமத்தினாலே මේ ප්‍රදේශයේ තිබෙනා වූ සෑම කිතුණු ස්වභාවයක් වෙතට இந்த பிரதேசத்தில் இருக்கிற எல்லா ஆவிக்குரிய சபைகளுக்காக මනුෂ්‍යයන් ඇදීයත්වා மனிதர்கள் வருவார்களாக. දේශයේ අන්ධකාරයෙන් ඇසී යන කල සභාව තුල දෙවියන් වහන්සේගේ මහිමේ ප්‍රකාශ වෙන කල ජාතීන් සභාව වෙතට ඇදීයත්වා. இயேசுவின் தேசத்தில் இருக்கிற எல்லா இருள்கள் நீங்கி
சபையிலே பிரகாசம் உண்டாகி தேவ ஜனங்கள் தேவனிடத்திலே வருவார்களாக. සෑම කිතුනුවෙක් වෙතට ප්‍රඥාවෙන් දැනගන්න ගලිතවගේ ආත්ම නිදහස් වන පිණිස මම ආඥා කරනවා. எல்லா ஆவிக்குரிய பிள்ளைகள் வாழ்க்கையிலும் அறிகிற அறிவின் மேன்மை கட்டளையிடுகிறோம். ස්වාමීන් වහන්සේගේ සභාව ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය බලයෙන් මහිමයෙන් මෙහි සිටින ප්‍රදේශය තුළ அன்பு தகப்பனே, உடைய சபையை சாதத்தின் மகிமையை இந்த பிரதேசம் காண்கிறதற்காக நன்றி செலுத்துகிறோம். සභාව ප්‍රදේශයේ අධිපතිකම ගනිත්වා. இந்த பிரதேசத்திலே ஆண்டவரே உடைய ஆளுகை உண்டாகட்டும். ස්වාමීන් මේ ප්‍රදේශයේ ඉන්නා වූ සෑම මන්ත්‍රීවරේ අමතිවරේ කියන ආඥා කරනවා. අපි උන්ට ආශිර්වාද කරන යේසුස් වහන්සේගේ නාමයෙන්. இந்த பிரதேசத்தில் இருக்கிற ஒவ்வொரு அரசியல் தலைவர்களுக்காக நாங்கள் ஜெபித்து அவர்களை ஆசீர்வதிக்கிறோம். අපි ග්‍රාම සේවකවරුන්ට ආශිර්වාද කරන යේසුස් වහන්සේගේ නාමයෙන්. கிராம சேவகர்களை ஆசீர்வதிக்கிறோம். ස්වාමීන් වහන්සේව දැනගන්නට උන් පැමිණෙත්වා. වහන්සේගේ ප්‍රඥාව ඔවුන් කෙරෙහි පැමිණේවා. ஆண்டவரே, உம்மை அறிகிற அறிவின் ஞானத்தை கொடுக்கும்படியாக ஜெபிக்கிறோம். ප්‍රදේශයේ ඥානවන්ත ලෙස පාලනය කරන පිණිස ප්‍රඥාව ඔවුන් වෙත පැමිණෙත්වා යේසුස් වහන්සේගේ නාමයෙන්. ஆண்டவரே, இந்த பிரதேசத்தை அவர்கள் கொண்டு செல்லத்தக்க தேவ ஞானத்தை கொடுக்கும்படியாக ஜெபிக்கிறோம். මෞතම දෙවි පියාණනි, මේ සෑම දෙයක් තුලින්ම அன்பு தகப்பனே, எல்லாவற்றிலும் වහන්සේගේ ශකයිනා මහිමේ ප්‍රකාශ වේවා. உம்முடைய சகினா மகிமை உண்டாகுவதாக. වහන්සේගේ තේජසින් මේ ප්‍රදේශයේ වැසියක්වා. உம்முடைய வல்லமை கரந்த பிரதேசத்தில் இறங்குவதாக. වහන්සේගේ ආලෝකය මේ ප්‍රදේශයේ බබලත්වා. இந்த இடத்தில் ஆண்டவரே, உம்முடைய ஒளி பிரகாசிப்பதாக. මේ දවසේදී ක්‍රිස්තුස් වහන්සේගේ සභාව ලෙස යේසුස් වහන්සේගේ නාමය මේ ප්‍රදේශයේ අපි රජයක් ලෙස ඔසවා තබන යේසුස් වහන්සේගේ නාමයෙන්. இந்த பிரதேசத்தில் இயேசு கிறிஸ்துவின் நாமத்தை நாங்கள் உயர்த்துகிறோம். මේ දවසේදී සෑම නාමයන් වඩා උසස් වූ නාමය වන යේසුස් වහන්සේගේ නාමය මේ ප්‍රදේශයේ රජයක් ලෙස අපි ඔසවා තබනවා. எல்லா நாமத்திற்கும் மேலான நாமமாகிய இயேசு கிறிஸ்துவின் நாமம் இந்த பிரதேசத்தில் ஆளுகை செய்யும்படியாக ஜெபிக்கிறோம். පියාණනි, මේ සියලු දේ සිදුවන කල වහන්සේට සියලු දේහි මහිමේ ගෞරවය ලැබේවා. அன்பு தகப்பனே, இதில் நடக்கிற எல்லா காரியங்களிலும் கனமும் மகிமையும் உமக்கே உண்டாவதாக. වහන්සේ යහපත් වූ ප්‍රේමණීය පියාණන් බව සියලු දෙනා හේතු ගනිත්වා. அன்பு தகப்பனே, நீர் நல்லவர் என்று சொல்லி ஒவ்வொருவரும் ஏற்றுக்கொள்வார்களாக. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ශුද්ධ වූ බලවන්ත නාමයෙන්. இயேசு கிறிஸ்துவின் பரிசுத்த நாமத்தினாலே ආමේන්. ஆமென். நன்றி. හලෙලුයා ஹalleluya හලෙලුයා ஹalleluya. අපි මේ ඊටාත්ම වැදගත් ස්ථානට දැන් ඇවිත් තිබෙනවා. இந்த நேரத்திலே முக்கியமான ஒரு காலகட்டத்துக்கு நாங்கள் வந்திருக்கிறோம். මම ඔබට කියනවා ඇදහිල්ලෙන් ඉන්න. நான் உங்களுக்கு சொல்லுகிறேன், விசுவாசத்தோடு கூட இருங்கள். දකින්න යනවා. பெரிய காரியங்களை காண்பீர்கள். හලෙලුයා ஹalleluya. දෙවියන් වහන්සේගේ අභිෂේක ලද්දාවෝ தேவனால் அபிஷேகிக்கப்பட்டு දෙවියන් වහන්සේගේ දරුවා தேவனுடைய பிள்ளை, දෙවියන් වහන්සේගේ ආලෝකය ලැබුවාවෝ தேவனுடைய ஒளிக்குள் வெளிச்சத்துக்குள் பிரகாசித்த දෙවියන් වහන්සේගේ දරුවා. தேவனுடைய பிள்ளை. හලෙලුයා ஹalleluya. මේ ලෝකයේ අන්තිම කාලේ අඳුරු ලෝකයට ආලෝකයක් ලෙස කැඳවා සිටිනා වූ දෙවියන් වහන්සේගේ දරුවා. இந்த கடைசி கால இருளான நாட்களிலே இந்த உன் தேசத்துக்கு வெளிச்சமாய் இருக்கும்படி தெரிந்து கொள்ளப்பட்ட மகன் දැන් අපි ඔබ උදේට ගෙනෙන්න යනවා. இப்பொழுது உங்கள் முன்னதாக හලෙලුයා வரப்போகிறார். හලෙලුයා ஹalleluya. අපි සෑම කෙනෙක්ම අත්පල සම්දෙමු. நான் ஒவ்வொருவரும் கரங்களை தட்டி අද දෙවියන් වහන්සේගේ අභිෂේක ලද දරුවා කන්න කොටගෙන පුදුම වූ දේ කරන්ට යනවා මේ ස්ථානයේ. தேவனால் அபிஷேகிக்கப்பட்ட பிள்ளையை கொண்டு பெரிய காரியங்களை செய்ய போகிறார். මම ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා. இந்த நேரத்திலே நாங்கள் දේවගේ අසංකත සා பாஸ்டர் தேவ ஊழியக்காரர் දේවගේ பாஸ்டர் දිනේෂාට අපි සෑම කෙනෙක්ම අත්බල සන්නාදයේ පිළිගනිමු. பாஸ்டர் அசங்க பாஸ்டர் தினேஷ் அவங்க கரங்களை தட்டி மகிமைப்படுத்துவோம். ලෝකෙට වෙන්න මෙදා සාමේ ගානේ මෙදා ලෝකෙට වෙන්න මෙදා සාමේ ගානේ මෙදා ලෝකෙට වෙන්න මෙදා සාමේ
සිත ඔබ කතරා යන්නට මා ඔබ යතේ දරා ගනු මැන අවියක් ලෙස තෝරා ලෝකෙට දෙන්න මෙදා සාමේදානේ මෙදා ලෝකෙට දෙන්න මෙදා